ගෙදර විස්තර හැම දෙයක්ම අපි කතා කරලා ඉවරයි. ඉතින් ජායල සහ කඳාන කියන ටවුන් දෙකටම අතරමැද්ද තියෙන. ඒ වගේම තමයි මැසනන් කොලෙජ් එකට ඔයාලට විනාඩි 5ක 6ක වගේ දුරක් තමයි තියෙන්නේ. එතකොට ජායල හයිවේ එන්ට්‍රන්ස් එකට ඔයාලට විනාඩි 10ක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි කේ සෝන් එකත් පේන දුරක තමයි මේ ගෙදර තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන ඉඳන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම රේල්වේ ස්ටේෂන් මේ හැම දෙයක්ම ළඟින් තියෙන හැම පහසුකමක්ම අපි හොයන අපි බලන හැම පහසුකමක්ම එක තියෙන මේ සුපිරි නිවස ඔයාලට කොයි වගේ මිලකටද ගන්න පුළුවන්. එතකොට ගෙදර තියෙන ෆැසිලිටීස් කොයි වගේද මේ හැම දෙයක්ම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ගෙදර තියෙන හැම ෆැසිලිටි එකක් එකම මේගේ ඔයාලගේ අතට එන්න ඕන නම් දැන් ස්ක්‍රීන් එකේ පේන මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඉතින් ඇවිල්ලාම බලන්න මේ ගෙදර ගන්න කැමති නම් ඒ කෝල් එක දැම්ම ගන්න. එහෙනම් මේ වගේම සුපිරි නිවසක් එක්ක ආයෙත් ඔයාලව හමු වෙනවා.